ලෝකයේ දිගම ඉක්කාවට හිමි ගිනෙස් වාර්තාව තියෙන්නේ ඇමරිකාවේ චාල්ස් ඔස්බෝන්ට. ඔහු ඌරෙකුගේ බර කිරන්න යනකොට ඒ ඌර ඔහු මතට වැටීම නිසා 1922දී මේ ඉක්කාව ඇති වෙනවා. එදා ඉඳන් වසර 68ක් පුරා ඔහු දිගටම මේ ඉක්කාවෙන් පීඩා විඳිනවා. ඒ වගේම ඇමරිකානු ජාතික ජෙනිෆර් මී තමයි විනාඩියකට වැඩිම වාර ගණනක් ඉක්කා වැටුණු යුවතිය. ඒ මිනිත්තුවකට වාර 50ක් 2007 අවුරුද්දේ සති 4ක පමණ කාලයක් මේ ඉක්කාවෙන් අය පීඩා විඳිනවා. අපි දැන් බලමු ඇයි අපිට ඉක්කා වැටෙන්නේ කියලා. ඉක්කාව ඇති වෙන්නේ මහා ප්‍රාචීර පේශි සංකෝචනය නැවත නැවත සිදුවීම නිසා. ඉක්කාව ඇති වෙන්න ප්‍රධාන හේතුවක් තමයි වේගයෙන් ආහාර ගැනීම හෝ වේගයෙන් යමක් පානය කිරීම. ඒ වගේම යම් දෙයක් ගැන වැඩියෙන් කලබල වුණාමත් ඉක්කාව ඇති වෙන්න පුළුවන්. අපි ගොඩක් බය වුණාම අධිකව සිනාසීම හෝ අධිකව හැඬීම මගිනුත් ඉක්කාව ඇති වෙනවා. මේ ඉක්කාවට හේතු වෙන්නේ මහා ප්‍රාචීර පේශි සංකෝචනය වීම. මේ පේශිය C අකුරක හැඩතිව අපගේ උදර කුහරයත් උරස් කුහරයත් වෙන් කරමින් පෙනහළු වලට පහළින් පිහිටා තිබෙනවා. එමගින් අපගේ ශ්වසන ක්‍රියාවලිය පාලනය කරනවා. මේ රිද්මයානුකූලව සිදුවන ක්‍රියාවලිය. මෙහි රිද්මය නැතුව ගිහිල්ලා නැවත නැවත සිදුවන පාලනය කළ නොහැකි සංකෝචන නිසා තමයි ඉක්කාව ඇති වෙන්නේ. මේ ප්‍රබල ගැස්ම නිසා අපේ උගුරේ කටහඬ ඇති කරන ස්වර තන්ත්‍ර එකපාරටම වැහිලා යනවා. එවිට තමයි හික් ශබ්දය ඇති වෙන්නේ. ඉක්කාව නිසා අපේ ශාරීරික සෞඛ්‍යයට නම් ඇතිවන වාසියක් නැහැ. කොහොම වුණත් ලදරුවන්ට සහ ආමාශ ආබාධ සහිත පුද්ගලයින්ට මේ ඉක්කාව නිතර ඇති වෙනවා. මේ ඉක්කාව තියෙන්නේ ශීරපායි සතුන් තුළ පමණයි. ඉක්කාවේ ඉතිහාසය ගැන හොයද්දි එක මතයක් තමයි මේ ඉක්කාව ඇති වෙලා තියෙන්නේ පෘථිවියේ මිනිසුන් ඇති වෙන්නත් කලින් කියන එක. ජීවීන් පරිණාමයේදී උභයජීවීන් ඇතිවීමට පෙර පෙනහළු සහිත මත්ස්‍යයන් ඇති වෙනවා. ඔවුන් ඔක්සිජන් අඩු ජලයේ ජීවත් වෙද්දී වතුරෙන් ගොඩබිමට ඇවිත් හුස්ම ගන්න ඔවුන්ගේ ශ්වසන පද්ධතිය හැඩගැහෙනවා. ඉක්කාව එවලේ ඇතිවුණු තාමත් ඉතිරි වෙලා තියෙන පරිණාමික අවශේෂයක් බව විද්‍යාඥයින් සොයාගෙන තියෙනවා. එහෙම කියන්න හේතුවක් තමයි ඉක්කාව ඇතිවෙන්න හේතුවන ස්නායුව ඉස්කෙඩියන්ගේ පෙනහළු හුස්ම ගනිද්දි විවෘත වෙන්නත් ජලය ඇතුළු වෙද්දි වසා දමන්නත් හේතුවීම. කොහොම වුණත් මේ ඉක්කාවෙන් ප්‍රයෝජනයක් නැති බවයි මොවුන් කියන්නේ. තවත් විද්‍යාඥයින් පිරිසකගේ මතය වෙන්නේ මේ පරිණාමික අවශේෂයක් වන ඉක්කාව අපට ප්‍රයෝජනවත් වන බව. ඔවුන් පෙන්වා දෙනවා ඉක්කාව ඇති වෙන්නේ ශීරපායින්ට පමණක් බවත්. ඔවුන් පෙන්වා දෙනවා පක්ෂීන්ට, කටුස්සන්ට සහ කැස්බෑවන් වැනි වෙනත් සතුන්ට ඉක්කාව ඇති නොවන බවත්. ඒ වගේම උපතට පෙර සිටම දරුවන්ට ඉක්කාව ඇති වෙනවා. ලදරුවන්ට මේ ඉක්කාව සුලභව දකින්න පුළුවන්. ලදරුවන් මව්කිරි බීමේදී ඇතුළු වන වාතය ආමාශයෙන් ඉවත් කරන්න තමයි මේ ඉක්කාව ඇති වෙන්නේ. ඇතැම් වෙලාවට අපටත් නවතින්නේ නැතුවම ඉක්කා වැටෙනවා. ඒ වෙලාවට අපි සීතල වතුර බොනවා, හුස්ම රඳවගෙන ඉන්නවා, මී පැණි වැනි දේ ආහාරයට ගන්නවා. ඒ වගේම බය කරන එකනොත් ඉක්කාව මගහරව ගන්න පුළුවන්. නමුත් මේ ඉක්කාව හොඳ කරන ක්‍රම ගැන නම් තවමත් විද්‍යාඥයින් නිශ්චිත අදහසක් දක්වලා නැහැ.